YouTube එකේ views වැඩි කරන්න කියලා දෙන වීඩියෝ මාලාවේ තවත් එක් වීඩියෝවක් එක්ක තමයි ඔයා එකතු වෙලා ඉන්නේ. අපි අද බලමු views වැඩි කරන්නේ කොහොමද කියලා. views වැඩි කරගන්න නම් වීඩියෝ එක audience එක අතරට යන්න ඕනේ. අපි බලමු title එක හරියට දාලා කොහොමද ඔයාගේ YouTube channel එකේ views වැඩි කරගන්න කියලා. ලක්ෂ ගණනින් views නම් වැඩි වෙන්නේ නැති වෙයි. ඒ වගේ බොරු කියන්න බෑනේ. ලක්ෂ ගණනින් එකපාරට වැඩි වෙන්නේ නැහැ. නමුත් ඔයා ඉන්න තැනට වඩා මෙන්න මේ දේ කරොත් ඔයාගේ YouTube වීඩියෝ වල views අනිවාර්යයෙන්ම වැඩි වෙවි. මුලින්ම කරන්නේ YouTube app එක open කරගන්නවා මෙන්න මේ විදියට. ඊට පස්සේ අපි upload කරන්න යන YouTube වීඩියෝ එකට අදාළ වෙන විදියට අපි title එකක් ගොඩනගා ගන්නවා. උදාහරණයක් විදියට මම මෙන්න මේ විදියට type කරපුවාම පල්ලයට search result එකක් එනවනේ. මෙන්න මේ search result වල ස්ක්‍රීන්ෂොට් ගහ ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ YouTube වීඩියෝ එක සර්ච් වෙන්න මෙන්න මේ keywords එහෙම නැත්නම් මෙන්න මේ දේවල් අඩංගු වෙන්න ඕනේ. මගේ වීඩියෝ එක thumbnail සෑදීම ගැන මම අහනවා how to create thumbnail කියලා. ඊට පස්සේ ඔයාට පේනවා how to create thumbnail කියන topic එක එහෙම නැත්නම් title එක search කරන විවිධ විදි. එක එක විදියට search කරනවා. අන්න ඒ විදි ටික screenshot එකක් ගහ ගන්නවා. අපි channel එකේ කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ වලට බලන්න පුළුවන් playlist වලට ගිහිල්ලා. ඒ වගේම ඔයා අපිව තාමත් subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එක all විදියට press කරන්න අමතක කරන්නත් එපා. ඊට පස්සේ මම type කරනවා how to create thumbnail. මේ දේ සිංහලෙන් මම කියලා දෙන්නේ සිංහල කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට search result එකක් එනවා. ඒකෙත් මම screenshot එකක් ගහ ගන්නවා. මම මේක තව පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. මගේ YouTube වීඩියෝ එක තමයි how to create thumbnail. ඉතින් ගොඩක් දෙනා මේක එක විදියට search කරනවා. ඉතින් ඒ දේවල් වලට ගැලපෙන විදියට මගේ title එක මම හදා ගන්න ඕනේ. මම මේ උදාහරණයක් ගන්නම්කෝ. බලන්නකෝ මේ දේ how to create thumbnail in Sinhala. මේක කෙනෙකුට පුළුවන් how to make thumbnail කියලා search කරන්න. එතකොට මගේ title එකේ make කියන වචනේ තියෙන්න ඕනේ. ඒ වගේම how to create කියන දේ තියෙන්න ඕනේ. thumbnail කියන දේ තියෙන්න ඕනේ. මම මේ දේ සිංහලෙන් කියලා දෙන හින්දා සිංහල කියන වචනේ තියෙන්න ඕනේ. හරි මම screenshot දෙකක් ගත්තානේ. මේ screenshot එකේ තියෙනවා මගේ title එක search වෙන විදිය. තව ටිකක් පැහැදිලි කළොත් මෙන්න මේ screenshot දෙකේ තියෙනවා මගේ YouTube වීඩියෝ එකේ title එක search වෙන විවිධ විදි. ඉතින් මම title එක design කරද්දී මෙන්න මේ search result වල තියෙන වචන අනිවාර්යයෙන්ම title එකට ඇතුළත් වෙන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද මම මගේ YouTube වීඩියෝ එකේ title එක decide කරන්න කියලා. ඔයා YouTube channel එකක් කරන කෙනෙක්ද? එහෙම නැත්නම් YouTube channel එකක් කරලා නවත්තලා ඉන්න කෙනෙක්ද? එහෙම නැත්නම් YouTube channel එකක් කරන්න ආස කෙනෙක්ද? මේ කවුරුනත් ඔයාට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. ඔය හැමෝම වෙනුවෙන් අපි සූදානම් නොමිලේ පාඨමාලාවක් ආරම්භ කරන්න. පාඩ කරන්න තියෙන ඔයාගේ නම, ඒ වගේම වයස මෙන්න මේ නම්බරයට WhatsApp message එකක් දාන්න. අපි යන්නේ මේ වීඩියෝ එකේ වැදගත්ම කොටසට. මේ කොටස ඔයා හරියටම කරගත්තොත් ඔයාටත් පුළුවන් ඔයාගේ YouTube වීඩියෝ වලට වැඩිපුර views ගන්න. හරි මං YT ස්ටුඩියෝ එකේ මෙන්න මේ විදියට ටයිටල් එක ටයිප් කරන්න තමයි යන්නේ. මං අර ස්ක්‍රීන්ෂොට් දෙකෙන් ගත්ත හයිලයිට් කරගත්ත වචන කීපයක් මෙන්න මේ විදියට මං මෙතන ටයිප් කරගන්නවා. ඔයාලට පේනවා ඇති how to කියන වචනේ තිබ්බා. මං ඒක ටයිප් කරගන්නවා how to. ඊට පස්සේ create කියන වචනේ තිබ්බා. මං ඒකත් ටයිප් කරගන්නවා create කියලා. ඊට පස්සේ thumbnail කියන වචනේත් මං මෙන්න මෙහෙම ටයිප් කරගන්නවා. ඊට පස්සේ මම මෙන්න මෙහෙම උඩ අතට ඉරක් දාලා ඔයාට මතක ඇති මේක් කියන වචනේ තිබ්බා. මේක් thumbnails කියලා දෙනවා. ඊට පස්සේ ඔයාට මතක ඇති සිංහල කියන වචනේ තිබ්බා. මම ඒකත් මෙන්න මේ විදියට ටයිප් කරගන්නවා සිංහල කියලා. ඊට අමතරව සිංහලත් එක්ක මම ශ්‍රී ලංකා කියන වචනේ ටයිප් කරගන්නවා. ඒ වගේම මම මේ වීඩියෝ එකේ කියලා දෙන්නේ නිර්මාණශීලී විදියට thumbnail හදන විදිය හින්දා creative කියන වචනේත් මම මෙන්න මේ විදියට ටයිප් කරගන්නවා. ඔයාට පුළුවන් අවසානට මගේ title එක මෙන්න මේ විදියට බලා ගන්න. ඉවගේම ඔයාට බලාගන්න පුළුවන් මම මේ හදපු ටයිටල් එකේ මම අර කලින් ගත්ත ස්ක්‍රීන්ෂොට් වල තියෙන වචන හැම එකක්ම ඇඩ් කරලා තියෙනවා. ඊට අමතරව මෙන්න මේක මම කියලා දෙන්නේ ෆෝන් එකෙන් හදන විදිය හින්දා in phone කියන වචනේත් මම මෙන්න මෙතන සර්ච් වෙන විදියට දාලා තියෙනවා. මට මේ ටයිටල් එකට අවශ්‍යම වචනයක් වෙන YouTube කියන වචනේ ටයිප් කරගන්න බැරි වෙලා තිනවා. මම ඒ වචනේ ටයිප් කරගන්නවා YouTube කියලා. එතකොට අවසානයේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ටයිටල් එකක්. හරි YouTube වල views වැඩි කරන විදිය පිළිබඳව කියලා දෙන තවත් එක් වීඩියෝවක් මෙන්න මේ විදියට අවසන් වෙනවා. අද අපි කියලා දුන්නේ ටයිටල් එකක් කොහොමද views වැඩි වෙන විදියට SEO කරගන්න කියලා. අපි ඊළඟ වීඩියෝනුත් මේ වගේම ඔයාගේ YouTube වීඩියෝ වල views වැඩි කරන ක්‍රමයක් කියලා දෙනවා. එහෙනම් අදට සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.
හරි මෙන්න මෙතනින් පුළුවන් අපේ පරණ වීඩියෝ බලන්න උඩින් පුළුවන් ප්ලේලිස්ට් වලට යන්න මෙන්න මේ පල්ලෙහා තියෙන අපි අලුතෙන්ම දාපු වීඩියෝ එක ඒකත් බලන්න සබ්ස්ක්‍රයිබ් කරන්න අමතකුණ කෙනෙක් නම් මෙන්න මෙතනින් පුළුවන් ඔයාට සබ්ස්ක්‍රයිබ් කරන්න YouTube channel කරන ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න